අද දිනේ තිමිරිගස්සයායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා යුක්තිය සාධාරණත්වයේ ඉල්ලලා මේ ආකාරයෙන් අපේ රටේ දූෂණ වංචා වලට විරුද්ධව මේ දූෂණ වංචා විරෝධී සමාජයේ කොටසක් හැටියට තිමිරිගස්සයායේ ජනතාව පාරට ඇවිත් තියෙනවා. අපි දන්නවා මේ වෙනකොට මේ අරගල පටන් ගත්තේ ගෝඨකෝගමට පෙර සිට. ඉතින් අදත් ඒ ජනතාව පාරට ඇවිත් තියෙන ජනතා පරමාධිපත්‍ය බලය තුල තමන්ගේ අයිතිවාසිකම තුල මේ ආකාරයෙන් ඇවිත් තිබෙනවා. අපි දන්නවා මේ එදා ඉඳන් ඒ තිබිච්ච ඉල්ලීම් තවමත් ඔවුන් ඉටු කරනවා. ඒ වගේම ඒ ඉල්ලීම් සිදු කරන ගමන් අපි දන්නවා මේ වෙනකොට විමල් වීරවංශගේ අද රෙදි ගැලවීමට නියමිතයි. තිමිරිගස්සයායේ ජනතාව හරහා අපි එනවා. මොකද හේතුව අපි දන්නවා විමල් වීරවංශ කියනවා අරගලයේ කුමන්ත්‍රණයක්, අරගලයේ පිටිපස්සේ ජූලි චං හිටියා, අර චුං හිටියා, මෙයා හිටියා, අරම හිටියා කියලා. අන්තිමේදී දැන් අපි අනාවරණය කරනවා කවුද මේ අරගලයේ ඇති වුනේ අර්බුදය නිසානේ. කවුද මේ අර්බුදය ඇති කරේ කියලා. කවුද අර්බුදය ඇති කරේ කියන එක අපිම අහගමු. විමල්ගේ කටින්ම අහගමු කවුද අර්බුදය ඇති කරේ කියලා. Hold this right. Okay. විමල් වීරවංශ. ඔව්. මන්ත්‍රීතුමා මම මේ ඒක අහන්න එතුමාට මම කෝල් එකක් ගත්තා right. ඒ කෝල් එක තමයි දැන් අපි ප්ලේ කරන්නේ. ඔන්න බලන්න විමල් වීරවංශගේ මේ අර්බුදය ඇති කරපු විමල් වීරවංශගේ උත්තරය. විමල් වීරවංශ. ඔව්. මන්ත්‍රීතුමා මම චිරන්ත අමරසිංහ කතා කරන්නේ. හෙලෝ. අමරසිංහ. ඔව් චිරන්ත අමරසිංහ කියලා මානව හිමිකම් ක්‍රියාකාරී. මේ මන්ත්‍රීතුමා මට දැන මේ දැන් ඔබතුමාලා මේ දැන් අර මම දැක්ක ගොඩාක් දේවල් කතා කරනවා. දැන් එතකොට මට දැනගන්න අවශ්‍යයි අර දැන් IMF කතන්දරයේදී ඔබතුමාලා හිටිය ස්ථාවරය මොකක්ද? IMF යන්න ඕනේද එපායිද කියන ස්ථාවරයේද හිටියේ? ඔබතුමාලා කියලා කියනකින් අදහස් කරන්නේ නෑ. ඔබතුමා ඉඳි හිටියේ මොන ස්ථාවරයේද? මම හිටියේ යන්න ඕනේ නෑ කියන ස්ථාවරය. ඒ කියන්නේ මේ ගිය දෙදා මේ ගෝඨාභයගේ ආණ්ඩුවේ කාලේ නේ? ඔව්. right. Okay. Thank you. ගෝඨාභය ජනාධිපති කාලේ විමල් වීරවංශ හිටියේ මොකද්ද ස්ථාවරය? හිටියේ IMF යන්න එපා කියන ස්ථාවරේ. අද අපේ රට බංකොලොත් උනේ ඩොලර් අර්බුදය ඇති උනේ මේ අර්බුදය ඇති කලේ විමල් වීරවංශලා නෙමේද? එතකොට අද ඒ අර්බුදය ඇති කරපු විමල් වීරවංශලා හරහා දැන් ඇවිල්ලා කියන අර්බුදේ අරගලය ඇති කරේ කුමන්ත්‍රණයන්. එතකොට ඒ අරගලය ඇති උනේ අර්බුදේ නිසා නෙමේද? එතකොට මේ අර්බුදය ඇති කරපු විමල් වීරවංශලා මොකද්ද මේ කරන විහිළුව කියලා අපි අහනවා. ජෝක් එකක්ද? ගොන් ජෝක් එකක්ද මේ කරන්නේ? පොත් ලියාගෙන හදාගෙන කතා කියාගෙන ජූලි චං හිටියා ඇමරිකානු කුමන්ත්‍රණය අරක මේක කියවනවනේ. එතකොට විමල් වීරවංශ නෙමේද මේ IMF නොයන්න, IMF යන්න එපා, don't go to IMF කියන ස්ථාවරයේ ඉඳගෙන මේ රටේ අර්බුදයට යවුවේ. එතකොට අර්බුදය තුලින් ආපු අරගලයේදී අරගලයේ කුමන්ත්‍රණයද? එහෙමනම් කුමන්ත්‍රණයේ මහමොලකරු විමල් වීරවංශලා නොවේද? අද ලැජ්ජ නැතුව අරගලය දූෂිත දෙයක් අරගලය කුමන්ත්‍රණයක් ගන්නවා. ලැජ්ජ නැද්ද විමල් වීරවංශට? තමන්ම පිළිගන්නවා. මොකද්ද තමන් පිළිගන්නේ? තමන් පිළිගන්නවා තමන් තමයි IMF යන්න එපා කිව්වේ කියලා. එතකොට කවුද මේ ප්‍රශ්නේ ඇති කරේ? ප්‍රශ්නේ ඇති කරේ කවුද? ඒ හින්දා දැන් ජනතාව අපි තිමිරිගස්සයාවේ ජනතාව මේ ආකාරයෙන් සාමකාමී විරෝධතා කරන්නේ මේ අරගලය මේ ජනතා නැගිටීම මේ විදියට සිදු වෙන්නේ කවුරු හින්දාද මේක කරේ? මේ තත්ත්වයට රට අර්බුදය ඇති කරේ විමල් වීරවංශලා නෙමෙයි. ඒකල්ලොම ලැජ්ජ නැතුව රෙද්ද වහගන්න ඇවිල්ලා කියනවා අරගලය කුමන්ත්‍රණය. එතකොට අර්බුදේ මහමොලකරුව ටික ඇවිල්ලා කියනවා අරගලය කුමන්ත්‍රණයක්ලු. අර්බුදය නිර්මාණය කරේ උන්. හරි මේ ලැජ්ජ නැති මේ දේශපාලඥයෝ ලැජ්ජ නැතුව සමාජ මාධ්‍යට ඇවිල්ලා ජූලි චං අරකයි මේකයි කියලා රට ජාත්‍යන්තර ඉදිරියේ හැල්ලුවට ලක් කර තමන්ම තමයි IMF යන්න එපා කියලා මතවාද ගෙනියලා තියෙන ගෝඨාභයගේ කාලේ. ගෝඨාභය ගියේ නැත්තේ IMF මේ කට්ටියගේ බලපෑම නිසා නෙමේද? මේ අයගේ බලපෑම නිසා නෙමේද ගෝඨාභය IMF නොගියේ? අපේ රට බංගොලොත් උනේ. එතකොට ඒක මහමොලකරුව ටික දැන් ලැජ්ජ නැතුව ඇවිල්ලා ගෝඨාභයට විරුද්ධ වෙලා රෙද්ද වහගන්න ඇවිල්ලා අරගලය කුමන්ත්‍රණයක්ලු. ඉතින් ක්‍රිස් මේක මහ විහිළුවක් නේ. මොකද්ද මේ විමල් වීරවංශට රෙදි තියනවාද මොනවද මේ කරන පදනමක් නැති වැඩ?
මේ චිරන්ත දැන් අපි දැන් ගිය සතිය දෙක ප්‍රවෘත්ති බලනකොට අපිට තේරෙන්නේ ඔක්කොම ලැබිලා කියන්නේ අරගලය නිසා රට බංකොලොත් වුණා කියලා. අරගලය දැන් අර්බුදය ඇති කරේ විමල්ලා. ප්‍රසන්න රණතුංග කියනවා මේ මොකද්ද ළමයි මොකද අරගලය කරපු කට්ටිය මේ ළමයි හැමතැනම මොකද්ද කිව්වේ? ඉලිජිටිමේට් චිල්ඩ්‍රන් මම සිංහලෙන් මොකද්ද කියන්නේ? ඒක කියනවා. ඊට පස්සේ නාමල් රාජපක්ෂ කියනවා අරගලය නොමග ගිය කට්ටියලු. හරිද? ඊට පස්සේ ඒගොල්ලෝ පුනරුත්ථාපනය කරන්න. ඇත්තට චිරන්ත උතන පුනරුත්ථාපනය කරන්න ඕනේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න සෙට් එකම 225 සහ 1 කියලා කිව්වොත් මං හිතන්නේ හරි. මේ අපි මෙහෙමයිද චිරන්ත ඉතින් අර යමෙක් අර බොරුවක් අර ගොබල්ස් තියරි නේද ඔය කියන්නේ යමෙක් අර බොරුවක් දිගට කියාගෙන යනකොට ඒක ඇත්ත වෙනවා කියලා. ඉතින් මේකමයි චිරන්ත ඉතින් අපි සාමාන්‍ය මහජනය අපිට ඉතින් කරන්න පුළුවන් ඇවිල්ලා ජනයා මේ විදියකින් දැනුවත් කරන්න. ඉතින් මේගොල්ලොන් ගාව ජාතිය මොකද්ද රූපවාහිනිය තියෙනවා පත්තර ලේක් හවුස් පත්තර තියෙනවා ආණ්ඩුවේ පැත්ත කියවන්න ඊට පස්සේ මේ සන්ඩේ ටයිම්ස් වගේ පත්තර අපි දන්නවා තියෙන සම්බන්ධතාවය මොකද්ද අපේ ජනාධිපතිට සමීප සම්බන්ධතාවයක් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට මේ ප්‍රවෘත්ති පළ වෙන්නේ ඒගොල්ලන්ට ඕන විදියට. ඉතින් මේගොල්ලොන් ඇවිල්ලා මේ වගේ ප්‍රවෘත්තියක් කියද්දි ඒවා ලොකුවට ඒවා වාර්තා කරනවා. ඊට පස්සේ මිනිස්සුන්ගේ ඔළුවට යනවා. මිනිස්සු කියනවා අඩේ අරගලෙන් තමයි රට බංකොලොත් උනේ. හැබැයි මතක් කිරීමක්. අපි ඉතින් ඒක අපි හරි පැත්ත කියන්න. අරගලය ආවේ අර්බුදය නිසා. අර්බුදයේ නිර්මාතෘවරු විමල් වීරවංශලා කියලා දැන් ඒගොල්ලොම පිළිගන්නවා. ඔව් ඉතින් ඉස්සර IMF එකට යන්න එපා කියන හිටියේ. ඉතින් දැන් ඇත්තට දැන් ගොඩක් දෙනෙක් පිළිගන්නවා අපි IMF එකට මීට කලින් යන්න තිබ්බා කියලා. අර්බුදය දුරදිග ගියාට පස්සේ තමයි IMF එකට මේගොල්ලෝ ගියේ. ඒ වෙලාවේ IMF එකට ගියා නම් මෙච්චරට වැටෙන්නේ නැහැ කියලා තමයි ඔබ කියන්නේ. ඉතින් දැන් මං හිතන්නේ චිරන්තවා ප්ලේ කරපු රෙකෝඩ් එකෙන් අපි ඔක්කොම අහගත්තා විමල් වීරවංශ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාගේ ස්ථාවරේ IMF එක සම්බන්ධව. ඉතින් දැන් ඒගොල්ලෝ ඇවිල්ලා කතා කරනවා ජාතියේ වීරයෝ වගේ. ඉතින් මේමයි ඉතින් ඒක ඒගොල්ලන්ට කතා කරන්න අයිතියක් තියෙනවා චිරන්ත. හැබැයි මිනිස්සු මහජනයා බුද්ධිය පාවිච්චි කරන්න ඕන. කියන්නා කෙසේ වේවත් ඔවත් අපි බුද්ධිමත් ලෙස අහුම්කම් දෙන්න. අර පාස්ටර් ජෙරෝම් ඇවිල්ලා කියනවා දේවල් මොකද බුදු බල සේනාවේ ඒගොල්ලෝ ඇවිල්ලා කියනවා දේවල් වෙන කට්ටිය ඇවිල්ලා කියනවා. ඉතින් හැබැයි මිනිස්සු බුද්ධිමත් වෙන්න ඕනේ. ඒවට රැවටෙන්න. දැන් එකපාරක් පාස්කු ප්‍රහාර රැවටිලා ආපහු රැවටෙන්න ඕන දෙවෙනි පාට ඇත්තට මං කියන්නේ දේශපාලනගේ වැරදි නෙමෙයි. මේ අපේ වැරදි. ඒ කියන්නේ අපි තාමත් ඔය ජාතිවාදිය ඒ වගේ දේවල් රට ජාති ආගම තාම තේරිලා නැහැ. ඒ කියන්නේ ඒකේ තියෙන පළ විපාක. ඉතින් අපි අරගලය තුල එකතු වුණේ මෙන්න මේ දේ යටතේ. ඒක තමයි ගොඩක් අයට අමතක වෙච්ච දේ. මේ තියෙන ජාතික කොඩිය, ජාතික ධජය පමණයි අරගලේ මූලික උනේ. හැමෝගෙම අතේ තිබුණේ ජාතික ධජය. ආදරේ අරගලයක්. ඒ කියන්නේ කිසිම හිංසාවාදී මේ හිංසනයක් තිබ්බේ නැහැ. හරිද? මයි 9 වෙනකන් ඒ ගෝල්ෆේස් පිටියේ තිබ්බේ ඉතාමත්ම සාමකාමී අරගලයක්. ඒ සාමකාමී අරගලය අනිත් පැත්ත හැරෙව්වේ 9 වෙනිදා උදේ අරලියගා මන්දිරයේ මහින්ද රාජපක්ෂ ප්‍රමුඛව සනත් නිශාන්ත නාමල් රාජපක්ෂ ජොන්ස්ටන් ප්‍රනාන්දු ඊට පස්සේ ඒවට අපි දැක්කා අපි සාමාන්‍යයෙන් රාජ්‍ය නිලධාරීන්ගේ ගොඩක් අපි විශ්වාසය තබනවා. හැබැයි අපි එදා දැක්කා STIJ දේශබන්දු තෙන්නකෝන් හැසිරුණු විදිය. ඉතින් ඒවා ඔක්කොම කරලා ඊට පස්සේ ඒ ප්‍රකෝපකත් ඊට කලින් අරලියගා මන්දිරයේ වුණේ මොකද්ද කියලා අපි දැක්කන් චිරන්ත. ඊට පස්සේ ඒ කට්ටිය ඇවිල්ලා ගැහුවා කියන්නේ නිරායුධ මිනිස්සුන්ට ගහලා ඊට පස්සේ තමයි ඒක බලාගෙන ඉන්න බැරි වෙච්ච අපේ මේ ඒ කියන්නේ අරගලේ භූමියේ නොහිටියට මේ රටේ හිටපු අරගලේ ඒගොල්ලන්ගේ හදවතවල තිබ්බ ජනයා දුවගෙන ආවා එතනට. ඊට පස්සේ තමයි ඒක වීඩියෝ පවා තියෙනවා මිනිස්සු දුවගෙන එනවා. ඔව්. ඉතින් ඒකෙන් තමයි මේක හැරුණේ. ඉතින් දැන් ඒගොල්ලොන් කතා කරන්නේ ඒක ගැන තමයි. ඒක ගැන විතරයි. ඒක වැරදි. ඇත්තට කවුරුවත් පහර දීම් මේ දේපල වලට අලාභානි කිරීම වැරදි. අපි ඒක පිළිගන්නවා. හැබැයි ඒක ඒ වුණේ කොහොමද කියලා
මතක තියාගත්තොත් මං හිතන්නේ හොඳයි. නීතිය ක්‍රියාත්මක කිරීමේදී අර කට්ටියව සාක්ෂිකරුවන් කියලා පැමිණිල්ල ඒ කියන්නේ චූදිතීන් කරන්න ඕනේ මේක මුලින්ම පටන් ගත්ත කට්ටියව. If I can add to that, is that කොහෙද මේ පෙට්‍රල් ක්‍රයිසිස් එක මැද මේක fully organized එකක් කොහොමද ඒගොල්ලන්ට පෙට්‍රල් හම්බුනේ මේ ගෙවල් මේ ටක්ටක් ගාලා ගෙනි තියන්න කවුද එනං ගිනි තිබ්බේ මේ රටේ කාටද පුරුද්ද තියෙන්නේ no I have to say that කාටද පුරුද්ද තියෙන්නේ මේ රටේ ගෙවල් ගිනි තියලා හොඳට ගිනි තියලා මොකද සාමාන්‍ය මිනිස්සු කුණු ගොඩවල් පත්තු කරගන්න ගිහිල්ලා තමන් පිච්චෙන තමන් තුවාල වෙනවා එතකොට මෙච්චර පළපුරුද්දක් තිබුණේ කොහොමද ගෙවල් ගිනි තියන අපි දන්නවා නොටෝරියස් සෙට් එකක් ඉන්නවා ජාතිවාදී අන්තවාදී අර සෙට් එක අර අම්පාරේ කොහෙද අම්පාර පැත්තේ ඊට කලින් අරහේ අලුත්ගම ඒ සිද්ධීන් වල හිටපු කට්ටිය නෙමේ දේව පිටිපස්සේ හිටියේ ඉතින් ඒ හින්දා මේ වලිගේ පෑගිලා රනිල්ගේ ලැජ්ජ නැතුව තාම අරගලයට බැන බැන ඉන්නවා තමන්ගේ ගේ කොච්චර එක්ස්පීරියන්ස් එකක් ඕනද ගයක් ගිනි තියන්න මොකෝ ගිනි කූරු වලින් අදපු ඇද්ද ගයක් කියන්නේ ඉතින් මහ ලැජ්ජයි කියමු ඒක හරි දැන් ගේ විතර ගිනි තිබ්බනේ දැන් අරගලයේ කට්ටියනේ ඕකට සම්බන්ධයි කියලාත් කියන්නේ ඉතින් ඇයි ඒගොල්ලෝ අල්ලන්නේ නැත්තේ දැන් අපේ ජනාධිපතිතුමාගේ ගෙදර පුද්ගලික ගෙදර ගිනි තියලා දැන් අවුරුද්දක් විතර වෙනවනේ ඉතින් ඇයි චිරන්ත මේක අල්ලලා තියෙනවා හැබැයි කාර් එක සම්බන්ධයෙන් එහෙම කරපු අය තාම අල්ලගන්න බෑලු දැන් කවුද ඔකට ගිනි තියලා තියෙන්නේ දැන් කවුද ගිනි තියලා තියෙන්නේ ඔය ගෙදර මාර වැඩේ කියන්නේ බුලට් ප්‍රූෆ් වාහනයක් කොහොමද ගිනි තිබ්බේ කියන එකට හානි කරේ කොහොමද කියන එක මට හිතා ගන්න බැරි නෑ මේ ඒ ගෙදරට water cannons what is there එතන වෝටර් කැනන්ස් දෙකක් ඉතින් මිනිස්සුන්ට ගහන්න ඒකෙන් බැරි වුණාද ගින්න නිවන්න මේ මද කොළඹ ෆයර් හයිඩ්‍රන්ට්ස් නැද්ද ෆයර් ඩිපාර්ට්මන්ට් එක මොකක්ද වෙලා කිව්වේ එන්න බෑ එදා නේද MTV එකේ කට්ටිය රිපෝටර්ස්ලා වෙතන ගැහුවේ එතන ඇයි ඉන්සයිටින් අර මැයි නමේම අනිත් එක කරේ මිනිස්සුන් අවුස්සලා එතනට ගෙන්නගෙන ඉතින් චිරාන්ත මේමයි මං එන්න හැදපු කාරණේ අරගලයක් ඇති වෙන්න හේතුව අපි වගේ සාමාන්‍ය ජනයාට බලාගෙන ඉවසගෙන බැරිම තැන තමයි අපි පාරට බැස්සේ හරිද අපි බාරට ඇවිල්ලා මෙන්න මේ වගේ බෝඩ් අල්ලගෙන හිටියා හරිද අපි මේක පටන්ගෙන අවුරුදුකටත් වඩා වැඩි අද අපේ 187 වෙනි දවස ඉතින් අපි ඉල්ලන්නේ හරිද පාලකයා කෙසේ වුණත් අපිට මහින්ද හිටියත් කමක් නැහැ මේ රනිල් හිටියත් කමක් නැහැ සජිත් හිටියත් කමක් නැහැ අනුර කුමාර හිටියත් කමක් නැහැ නාගානන්ද කොටුතොක්ක හිටියත් කමක් නැහැ අපි අහන්නේ මේ පත් වෙන පාලකයා සිස්ටම් චේන්ජ් එකක් කරන්න මේ රටේ වගවීමක් කරන්න මේ රටේ දැන්වත් දැන් ඔබ ඔය තැනට පත් වෙලා ඉවරයිනේ හරිද ඔබ මේ රටේ දේශපාලනය කරලා තියෙන අවුරුදු 45ක් ඔබට අවුරුදු 70ට වඩානේ වයස ඉතින් දැන්වත් ඔබට රටට හොඳක් රටට කළ යුතු දේ කරන්න දැන්වත් බැරිද කරන්න ඒකයි අපි අහන්නේ මෙච්චර මිනිස්සුන්ගේ සහයෝගයක් තියෙද්දි මේවට දැන් විරෝධතාවලට අපි දන්න ලිබර්ටි වටරවුමේ විරෝධතාවට කොච්චර මර්ධනයක් ගේනවද ඇයි එහෙම කරන්නේ මේ මිනිස්සුත් එක්ක හිටගෙන ජනතාවත් එක්ක හිටගෙන නෙමෙයිද රටක් කරන්න ඕනේ ජනාධිපති කෙනෙක් ඕන මොකෙක් එන ඕන එකෙක් චිරන්ත තුෂාන් ගුණවර්ධන කියන හිටපු මේ CA එකේ ඩිරෙක්ටර් කෙනෙක් එයා CID එකට දීලා තියෙනවා මම දන්න තරමින් එයා කියලා තියෙනවා ඊට පස්සේ පබ්ලික් ඩොමේන් එකට ඒ කියන්නේ මිනිස්සුත් මට ප්‍රචාරය කළා තියෙනවා ගොඩක් අක්‍රමිකතා සතොස එකේ වුණ දූෂණ අක්‍රමිකතා සතොස එකේ ගෑස් සම්බන්ධව මේ ගාලික් ස්කෑම් එක සම්බන්ධව හැබැයි මේක දැන් කියලා මාසකට වඩා වැඩි වෙනවා අද වෙනතුරු මුකුත් කළා නෑ ඒ පුද්ගලයා දෙන්න කවුද වන්දුල ගුණවර්ධනයි ලසන්ත අලගේවන්න හරිද මේගොල්ලොන් මේ ආණ්ඩුවේ ඉන්න කෙනෙක් මාධ්‍ය ප්‍රකාශකනේ වන්දුල ගුණවර්ධන ඉතින් ඒගොල්ලොන්ට මුකුත් ඒගොල්ලොන්ට මේ වෙනුවෙන් විනය පරීක්ෂණයක්වත් කරන්නේ නැද්ද ඊට පස්සේ අපි දන්නවා නිමල් සිරිපාල නීතිය විනය පරීක්ෂණ මොකද නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැද්ද නිමල් සිරිපාල ඩිසිල්වා අපි දන්නවා ජපානයේ තානාපති මෙන්න මේ බෝඩ් එකේ තියෙන මේ ජපානයේ මං හිතන්නේ තානාපතිවරයා කිව්වා එයා මේ කොමිස්සයක් ඉල්ලුවා කියලා ටයිසේ කෝපරේෂන් එකෙන් නිමල් සිරිපාල ඩිසිල්වා ඒ විදිය ලොකු කතාවක් ගියා ඔව් හැබැයි අද වෙනතුරු මුකුත් කරලා තියෙනවද එයා විමර්ශනයක් කරලා ඒගොල්ලෝ කමිෂන් පත් කරලා ඒගොල්ලෝ හොයනවා ඉතින් දැන් නිදෝස් කොට නිදහස් කරන එක චිරන්ත හරිද මෙහෙම කරලා ඉතින් ඔතන වෙන්නේ ඉතින් සිස්ටම් එකක් චේන්ජ් වෙන එකක් නම් වෙන්නේ නෑ චිරන්ත හැබැයි එක දෙයක් කියන්න ඕනේ සතුටට කාරණයක් මේ සතියේ අපි දැක්කා මේ මට මතක නෑ what's it name ප්‍රශාන්ත් what's the name of it no ප්‍රශාන්ත් දිවිස no what's the name of that කොහොම හරි අලුත්
පක්ෂයක් අපි දකිනවා. ඉතින් මේවා තමයි වෙන්න ඕන. අලුත් පක්ෂයක් ඒක අපි හරි සතුටුයි ඒක දකින්න. ඒකේ ස්ත්‍රී නියෝජනය 50% විතර තියෙනවා. ඊට පස්සේ වෙන වෙන ඒ කියන්නේ මුස්ලිම් මුස්ලිම් බෞද්ධ හින්දු කතෝලික ඒ වගේම මේ දෙමළ සිංහල ඒ වගේ නොඑක් ඒ කියන්නේ හැම එක්කෙනාටම මේ රෙප්‍රසෙන්ට් කරන විදියට අපි දැක්ක පක්ෂයක්. තරුණ කට්ටිය. ඔව් මේ නාකි මයින්ෝ නෙමෙයි. වැදගත් මේකේ ගලන් තරුණයි. ඒකත් ඇත්ත. ඉතින් දැන් මේ වගේ දේවල් දකින්න ඇත්තට අපි මේක ගැන කතා කරන්න ඕන චිරන්ත අපි ඒකට සතුටට කාරණයක්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අපි නම් දේශපාලනයට මේ මොකද්ද ඒ වෙනි අදහස් අපිට නන්නේ. හැබැයි මේ වගේ කට්ටිය ඉස්සරහට එන්න ඕනේ. තවත් තරුණ කට්ටිය එන්න ඕනේ. ඒ කියන්නේ මේ වගේ වායසට ගිය මේ වගේ දූෂිත සිස්ටම් එකේ පෝෂණය වෙච්ච කට්ටිය අයින් කරන්න පුළුවන් එක විදියක් තමයි ඡන්දෙන්. ඉතින් ඒ ඡන්දෙට මේ වගේ තරුණ කට්ටිය අලුත් අදහස් තියෙන කට්ටිය ඉස්සරහට එන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ ප්‍රශාන්ත් ඩිවිස මම හිතන්නේ යාගේ නම ප්‍රමුඛ කණ්ඩායමට අපි සුබ පතනවා. ඒ වගේ තවත් කණ්ඩායම් ඉස්සරහට එයි කියලා අපි මේ ප්‍රාර්ථනා කරනවා. ඒවවත් දැකලා මේ නාකි පප්පලා මේ ලැජ්ජ වෙලා දැන්වත් අනේ දැන් ඇති අපි තරුණයන්ට chance එකක් දෙමු කියලා මේ ඉල්ලා ආස්වෙයි දේශපාලනයෙන් සමුගනි අපිට මේ රට අවුරුදු 75ක් මේ මොකද්ද අවුරුදු 45ක් දේශපාලනය කරපු රනිල්ටයි මහින්දටයි ඒ රට බංකොලොත් වුණා කියලා බලා ගන්නම උනේ ඒ ලැජ්ජාව ගැන හිතලවත් මේ දේශපාලනයෙන් සමුගෙන තරුණයන්ට මේ රට මේ chance එකක්වත් දෙන්න දෙයි කියලා අපි හිතනවා. අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. ඉතින් විශේෂයෙන්ම අද 21 වෙනිදා පාස්කු ඉරිදා අපි දන්නවා පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරයේ මහමොලකරුවෝ අල්ලනවා කෙසේ වෙතත් රනිල් රාජපක්ෂ දුන්න පොරොන්දු කෙසේ වෙතත් අද මොකද වෙලා තියෙන්නේ පාස්කු ප්‍රහාරයේ යුක්තිය කෝ පාස්කු ප්‍රහාරයට ඇයි මේ රටේ මිනිස්සු පාස්කු ප්‍රහාරයට යුක්තිය ඉල්ලන මිනිස්සු මේ රටේ අද 21 වෙනිදාවක් වෙලා මාස 49ක් ගත වෙලා පාස්කු ප්‍රහාරයට යුක්තිය ඉටු කරනවා කෙසේ වෙතත් ඒකට වගකිව යුත්තෝ පොලිස්පති වෙන්න සිහින බලනවා මොන වසලැජ්ජාවක්ද විශේෂයෙන්ම අද මොන හරි කියන්න පොඩ්ඩක් Auntie Tassie, would you like to say something today? Yeah, I mean, I'm always here to say anything, Chiranta, you know me. Today I'm in a bit of a good mood though. I think I'm trying to be more positive. Ranil's people, now the state is not going against these extremist movements. They are allowed to roam free just as in the time of the Rajapakshas. So Ranil is not, he is told to be a very, he's a very good man. He is not an extremist, but still, why is this happening? Isn't he the Minister of Defense? Isn't the police under him? Why is he allowing this type of goons to run amok and cause disharmony amongst religions and races? I mean, the 18th was another incident. I mean, I feel that he is now he has, you know, just as he betrayed his, so democratic policies, he has now betrayed that policy of being a non-extremist. I don't know whether he should answer to that. The thing is, Chiranti, it doesn't seem like he has any vision at all. He has absolutely no plan. You know, each day it's something new, right? And it seems to be the direct opposite of what he should be doing, which is what we just can't understand. You know, he knows what the people want, right? And what is he doing? He's doing exactly the opposite, right? Going behind all the Aragaliya people, going behind all the, I mean, a woman can't even walk on the road holding a flag. It's a big crime, right? And now all of a sudden it's a national flag also. National flag, and it's now she was arrested for holding a national flag. I mean, what nonsense is this, right? Then you have this Pastor Jerome. Why are they making such a big deal about Pastor Jerome? He came and spoke a few words just few days ago. What about all of the people who have been speaking for years against religion, right? Inciting violence, inciting hatred. They are just walking the streets and they suddenly come out of their sleeping state to come and talk about Pastor Jerome. Yeah. You know, I just laugh sometimes why people can't see that this is all a cover-up. This is all a plan, you know, to distract us from what's really, really happening. You know, and people are,
You know, people talk about Chiranta how in Colombo everything is hunky dory, right? We have our petrol, we have our gas, we have our lights, we have everything. Shops are now full of things. You know, imports are not so restricted now. You know. It's going to be released a bit more. Yeah. Now you go talk to somebody in the outskirts. They're still suffering. They're still not having one square meal a day. So many people have lost their jobs. We are hearing daily about companies closing down. Today, to be honest, today I went to one golf face. I went to the food court. Of the, say there were 20 shops last year, out of the 20 that were there must be only about 6 that are remaining. Yeah, it's the same at Liberty, Majestic City. Is it? Yeah, it's the same. I go to all these places to eat, so I'm like a food blogger, no? Yeah, So yeah. I realize so many shops have shut down. Shut down. And what about all those jobs that people have lost? You know, it really breaks my heart because I don't see, yes, I'm comfortable. I'm happy with what I have. But what about the other person who is struggling? Look at the children who are not even going to school, right? I would like to add to that because it just seems like the Colombo lot are quite now there, as long as they're okay, right? They want to be this elitist lot. They don't want to. They're not. It's not in their best interest to develop the whole country. It's like what kind of feeling is that? Are we all Sri Lankan? It really shocks me. Yeah, and it's like in North Korea. There are the elite in North Korea. In North Korea also you get the elite. They are benefited. They have internet. They have everything there, right? They have 24-hour power, but the 90% of the country doesn't have power. They don't have internet. They ban. People can't access it. So, but the elite can. ඉතින් මේ විදිහට මම මේ කියන්නේ උතුරු කොරියාවක් වගේ අපේ කොළඹ මිනිස්සුත් ඉදෙනවා. ඒ ඉහළ පන්තියේ කොළඹ අයට තෙල් ටික තියෙනවා, කෑම ටික තියෙනවා, සල්ලි ටික තියෙනවා. ඒ විදිහට වුණාම මේගොල්ලෝ ඔක්කොම සතුටෙන් ඉන්න අර උතුරු කොරියාවේ මිනිස්සු ටික වගේ. එතකොට what angers me the most, last year for a few months of the year, we saw Sri Lankans stand together as one, right? No divisions. We were just මොන්ටෙරෝ එකත් go home ගෝටා. exactly with one mission, right? With one common purpose. We had no racism at that time. Nothing. Now, everything is blamed on the Argaliya. Argaliya is having illegitimate children and abandoning them. I mean, can they go think any lower than that? Right? So many things are being blamed on the Argaliya. Vimal is the person who actually created the whole. He had been responsible for the crisis. He had been one of the persons who had objected to going to the IMF. Yeah, So then, listen to your direct- voice clip yeah. just now. That's shocking, isn't it? And he is now saying about the Karagale is a conspiracy. Yes. There was a girl who. La La Land. La la land. I wish we could get back that unity that we felt last year. And people should stand and as the country and go for a better country. That should be the target. It's not about having the daily meal, your daily meal. It's about everybody having their daily meal. But this is the message. This is the message that Ranil Wickremesinghe needs to listen to, right? We are not saying he's a bad person. We are not asking Ranil to go But home. he seems now bad because he's defending the extremists. I'm still having a little glimmer of hope, Chiranta. All I want is for him to hold people accountable for looting our country and bringing our country down to this, economic. I share the same feelings, but given the circumstances of what he's doing on the 18th and what it allowed to happen, it is I'm losing all hope. I mean, he can go forward and we can say we have some hope, but I am now of the opinion he has lost his values of democracy and extremism. He was not an extremist, but I think now he doesn't care. I don't know. He has to clarify why it happened on the 18th. Yes. I mean, those are the guys who assaulted me. Those guys were the people who assaulted me at Golfis on the 28th of November. Okay. So, why? I mean, come on, wake up. There's a complaint against that guy who is coming and he apparently assaulted Tarindu Uduragadara. Yes. There. So, he's the guy who assaulted me at Golfis. So, I was one guy, there are so many people there, but they attack. But I was one person. I had to defend for myself. But even on the 18th, the biggest news item was the police who got injured.
Did you hear that? Yeah. I was watching the news that day, hardly said anything about the people who had gathered at Kanatta or who were, no, the police who got injured. They were the, highlight. Victims. Yeah, they were the victims, It's really annoying because what we want is just one glimmer of hope, Chiranta. I something- hope Ranil has the backbone to do it. Yeah. Either even Ranil, not even Sagal. I mean, if Mangala was there, I miss him. Like I was against his, statements and speeches. But Mangala, if he was there today, he would have slammed Ranil left and right, and Ranil would have been a different person. Mangala's country first. void, yes, Mangala's void is the reason why Ranil has lost his credibility, his democratic values and extremist values, anti-extremist values. Yeah. So in regard to that, so thank you. Thank you, Chiranta, for being here, supporting our GGY protest every Sunday. Excellent. ඉතින් ජනතා අදහස් වලට යොමු වෙනවා. කියන්නට තියෙන්නේ දැන් පාස්කු ඉරිදා ත්‍රස්ත ප්‍රහාරය සිදු වෙලා මාස 49යි. අපි මාස ගැන දවස් ගැන ඉන්නවා. යුක්තිය ඉටු කරනවා කෙසේ වෙතත් පාස්කු ප්‍රහාරයේ වගකිව යුතුවුන් දැන් පොලිස්පති වෙන්න තාම සිහින බලනවලු. ඉතින් මොකද හිතන්නේ ගැන? ඒ හීන හැබැයි වෙනකොට හීන ගැන අපි උවමනට බලාපොරොත්තු තියාගන්න ඕනේ. මොකද අපි අදහන විදිහට ලෝකපාලක දෙවි කෙනෙක් ඉන්නවා. දෙවියන්ගේ තීන්දුව අපි අනිවාර්යෙන් බලාගෙන ඉන්නවා. මොකද දෙවියන් නිහඬයි කියලා අපි කොයි වෙලාවකවත් හිතුවොත් අපිට මේ ලෝකේ වෙන සමහර දේවල් දිහා බලනකොට අපිට අන්තිමට තීරණය ගන්න වෙන ඒ දෙවියන්ගේ කැමැත්තෙන් දෙවියන් දීපු දෙයක් කියලා. එහෙනම් මෙතනදිත් අපේ එකම විශ්වාසය නීතිය අවනීතිය වෙනවනම් නීතිය වල් වදිනවනම් නීතිය පිළිසරණක් නැත්නම් නීතිය අපිට සහනයක් ලැබෙන්නේ නැත්නම් එහෙනම් අපිට බලාපොරොත්තු වෙන්නේ දෙවියන්ගේ පිහිට විතරයි. එහෙමනම් දෙවියෝ සාධාරණ වෙන්න ඕනේ. මගේ එකම බලාපොරොත්තුව දෙවියෝ නිසි වෙලාවට නිසි පුද්ගලයාට නිසිම දඬුවම දෙයි කියන එක. ඒක ගැන මට කිසිම අවිවාදයෙන්ම ගෝඨාභය ඇවිල්ලා බලය ලැබිලා තැනට ඇවිල්ලා තනතුරට ඇවිල්ලා තමයි රෙදි ගැලවුනේ නේද? ඔව් මතක ඇතිනේ හැම මාසෙම මාසයක් පාසම මොන හරි ප්‍රශ්නයක් එක්කෝ පෙට්‍රල් ප්‍රශ්නේ එක්කෝ ගෑස් ප්‍රශ්නේ එක්කෝ ජනතාවගේ උද්ඝෝෂණ ප්‍රශ්නේ ලයිට් ප්‍රශ්නේ ඉතින් අපි දැක්ක මාසෙන් මාසෙට ඇවිල්ලා එයා බත් වෙන දවස එක්කම තමයි කොරෝනා කේස් එක එළියට ආවේ. ඔව් ඉතින් එයා රජ වුණාට මිනිස්සු බැවත් එක්ක එයාට පෑහෙන්න හම්බුන්නේ ගම සමග පිළිසඳරක් කියලා අමුතුම විද්‍යාව පටන් ගත්තා. අන්තිමට මොකද උනේ? ගම එයාත් එක්ක පිළිසඳරට එනකොට එයා රටිනුත් පැනලා ගියා. රෙදි ලෙෆ්ට්නේ. ඉතින් ඒක අපි හොඳට මතක් තියාගන්න ඕනේ. සෝභා ධර්මයක් හරි අමුතුයි. අපි හිතන වෙලාවට අපි පතන වෙලාවට හම්බ වෙන්නේ නැහැ. නමුත් දඬුවම ඒකාන්තයෙන්ම ස්ථිරයි අවිවාදයෙන්ම තොරයි. විශේෂයෙන්ම ජීවන වියදම කොහොමද මේ දවස්වල අඩුද වැඩිද? ඇයි hina වෙන්නේ? වියදම රනිල් හොඳට පාලනය කරන අපරාධ කියන්න ඕනේ නැහැ. මොකද බඩු මිනිස්සු අඩි දුප්පත් ගැන හරියට දැන් ඩොලර් එක එහෙම අඩු වෙලාලු දැනෙනවද ඒකේ? නෑ උගන්නල් ඩොලර් ටික ඇවිල්ලා ලංකාවට. ඉතින් ඒ නිසා බඩු ලාභට දෙනවා. අපහසයෙන් බැරි නම් උපහසෙක් එච්චරයි කතාව. කේන්තියෙන් බැරි නම් hinaවෙන් අපි එහෙමයි අපි අරගලේ. ඉතින් එක දෙයක් එකතු කරන්න ඕනේ. දැන් අපි දන්න 1931 ආසියාවේ පළවෙනි රට ඡන්දය හම්බෙච්ච. ඉතින් බලන්න දැන් අවුරුදු 92ක් තියෙනවා මේ ජූනි මාසෙට. ඒ 92 සමරන්න අපිට පුළුවන්ද? ආසියාවේ පළවෙනි රට වෙලා ජපානය පරද්දලා ඉන්දියාව පරද්දලා අපිට ඩොනමර්කමෙන් හම්බුණා. ඊට පස්සේ ඩොමිනියන් තත්ත්වයේ 1936 හම්බ වෙනකොටත් අපිට හම්බුනේ නැහැ සාර්ථක විසඳුමක් අද වෙනකොට. තවත් ඡන්දේ වලපල්ලට ගිහිල්ලා අපි මෙතන අද රැස් වෙලා ඉන්නේ අපේ අයිතිවාසිකම් අපිට දෙන්න ඕනේ කියලා. නමුත් දැන් බලන්න මොකද වෙලා තියෙන්නේ? මේ ඡන්දේ අපෙන් ඇවිල්ලා මංකොල්ල කනවා. හොඳම දේ මතක් තියාගන්න ඕනේ කවුරු උන රනිල් උන්නේ වුණත් කමක් නැහැ. රාජපක්ෂ උන්නහලා වුණත් කමන්නේ මතක් තියාගන්න ළඟ ළඟම වෙච්ච ආසන්න සිදුවීම් තුනක්. එකක් තමයි ඉන්දියාව.
ඉන්දියාව කොච්චර ප්‍රබලයි කිව්වත් මෝදි මහත්තයා මේකට G7 කියන ප්‍රබල සමුළුවට සහභාගී වෙලා තියෙනවා. නමුත් ඉන්දියාව මිනිස්සු පයිසකට ගණන් ගත්තද? නෑ. කර්ණාටක පෙරද්දුවා. මතක් තියාගන්න ඒක. අනිත් උදාහරණ අපිට ගන්න පුළුවන් තුර්කි අවුරුදු 20ක් ඒගොල්ලන් අල්ලගෙන හිටියා බලේ. හොඳටම තිබුණා. අදටත් එයා හිතන එහෙමයි කියලා. දැන් ප්‍රතිඵල නිකුත් වෙනකොට පේනවා 49යි 43යි කියලා දැන් නිකුත් වෙලා තියෙන වගේ පේනවා. නමුත් මගේ තුර්කියේ ඉන්න යාළුවා කියන අනිවාර්යයෙන් මිතුරු ඡන්ද ටික ආපුවම එයාගෙත් රෙදි ලෙෆ්ට් කියලා. අන්තිම ඒක වෙන්නේ අපිට හම්බුන තායිලන්තෙටත් මොකද වුනේ? මතක් තියාගන්න. ඊළඟට වෙන්නේ ලංකාවෙන් කියලා. ඉතින් අරගලයට ජය වේවා. සාමකාමී ආදරේ අරගලයට ජය වේවා. ඒක තමයි අපේ හැමෝගේම ප්‍රාර්ථනාව. Would you like to say something today? ඉතින් මේක තමයි ජනතා අදහස්, ජනතාවගේ මතය. ඉතින් මේ ස්ථානයේ ඔබටත් සම්බන්ධ වෙන්න පුළුවන්. සෑම ඉරිදා දිනකම හවස 6ත් 7ත් අතර මේ සාමකාමී විරෝධතාව පවත්වනවා. හෙල්ත් ගාඩ් එක ඉදිරිපිට තිමිරිගස්සායේ ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. අද ඉතින් මට විශේෂ දවසක්. ඉතින් අද පොලිසිය මගේ සාක්කුත් චෙක් කරා එද්දි ඒකනේ සීනි බෝල දුන්නේ නෑනේ. බලන්න හරි වැරදි. මට සීනි බෝල දුන්නේ නෑ. මාව චෙක් කරා මේ මෙතනට එද්දි මෙන්න මේ ළඟ ඉන්නවා පොලිසියෙන්. ඇවිල්ලා දාලා මාව දාලා මේ සාක්කු චෙක් කරලා බෑග් ගැරලා බලලා මට බයේ බෑ මොන හරි දායි කියලා. අර එම විජයදාසම කිව්වනේ මතකද දාලා මේවා කරනවායි කියලා. ඒක තමයි. නෑ මට තියෙන බය මට තියෙන බය මේගොල්ලෝ දැන් මම ගේට්ටු 3ක් අවහිර කරලා තිබුණා 27 වෙනිදා. තනි පුද්ගලයෙක් ගේට්ටු 3ක් අවහිර කරලා. රයිට්. ඒ විදිහට මේ සාක්කිත් තියෙනවා මම ගේට්ටු 3 I'm දෙවි කෙනෙක්ද කොහෙද ගේට්ටු 3ක් තනියම අවහිර කරන්නේ. ඉතින් ඒ වගේ දැන් මෙතනදී මගේ එකපාරට මේ කුඩු පැකට්ටයක් මතුවේද කියලා බයකුත් තියෙනවා හිටපු ගම. ඊට පස්සේ නෑ ඉතින් මේ දැන් මෙහෙමයි මේ රටේ Justice Minister කිව්වනේ පොලිසියම The Justice Minister made a statement saying that police are known to be doing this type of thing, planting evidence. And then what happened to that? Nothing happened to that. Justice Minister also made a statement saying that some charmer or some had got a bribe of $250 million for the Express Pearl. Yeah. What happened to that? Right? And now on that Express Pearl matter, we hear now that the government has filed action in Singapore in the wrong court. What is this? එක කියන්නේ චිරන්ත දැන් මේගොල්ලෝ මේවා කරන්නේ ඕනකමින් ලංකාවට මේ එන්න තියෙන වන්දිය ඩොලර් බිලියන 6.4ක් පමණ තක්සේරු කරපු වන්දිය එන්නේ නැති වෙන විදිහට මේගොල්ලෝ ක්‍රියාත්මක කරන්නේ. ඒ කියන්නේ ඒගොල්ලෝ රටට මේ වන්දිය ගන්න නැති වෙන විදිහට ඔය මේ වැඩ කරන්නේ. ඒ කියන්නේ වැරදි සිංගප්පූරුවේ වැරදි උසාවියේ මේ නඩුව කියලා කියනවා. ඒක හැබැයි නිශ්චිත අපි දන්නේ නැහැ. 100% දන්නේ. නමුත් එහෙම වාර්තා වෙනවා. ඉතින් ඒක ඊටමත් බරපතල ප්‍රශ්නයක්. ඒවට මම හිතන ආණ්ඩුව ප්‍රතිචාර දක්වන්න ඕනේ. මොකක්ද එතන වෙලා තියෙන්නේ? මොකක්ද ඒක? ඒ වගේම ලංකාවේ නීතිඥවරු ඒ කියන්නේ ලංකාවට හිතති මිනිස්සු ඉන්නවා වෙන රටවල් වල ඔය ජාත්‍යන්තර නීතිය අර දේවල් සම්බන්ධයෙන් කටයුතු කරන්න. ඒගොල්ලොන්ගේ සහාය ගත්තට සමහර කෙනාට ඒගොල්ලෝ නිකම් මේකට ඉදිරිපත් වෙන්න තිබුණා. මම දන්නේ නැහැ මගේ මතය. කනකාටු හේතුව චිරන්ත දැන් මෙතන මේ එක්ස්ප්‍රස් පර්ල් සිද්ධිය වුණේ අවුරුදු 2කට කලින්නේ. හරිද? මෙතන තක්සේරුව 6.2ක් ඩොලර් බිලියන. අපිට IMF එකකින් හම්බුනේ 2.9ක්. එකෙන් භාගයක්. ඒක ණයක්. මේක අපිට හම්බෙන වන්දියක්. ඉතින් හම්බෙන වන්දියට දෙන්න අපි ආණ්ඩුවෙන් දෙන ප්‍රතිචාරය අපිට පේනවා. එන්නේ නැති වෙන විදිහට තමයි ක්‍රියා කරන්නේ. හැබැයි මේ IMF එකෙන් හම්බුනේ ලෝන් එකට කිරිබත් කපනවා, රතිඤ්ඤාපත්තු කරනවා. ඉතින් ඇත්තට මේ රටේ මිනිස්සු මිනිස්සුගේ අතේ තියෙන්නේ. ඉතින් මිනිස්සු මේවා බල නෑ මේ ආණ්ඩුවෙන් අපිට IMF එකකුත් සල්ලි ගෙනාවා. තත්ත්වය පොඩ්ඩක් සමනය කරා. එහෙම හිතනවා නම් මං හිතන අපිට ගොඩාක් දිග ගමනක් යන්න තියෙනවා චිරන්ත. මේ සිස්ටම් චේන්ජ් එකේ accountability මේගොල්ලොන් එක කරන්න අපේ කට්ටිය අපේ මනස මෙහෙමනම් හරි අමාරුයි. අපි ඇතර දේශපාලන විතරක් බැනලා හරියන්නේ නැහැ. ඒ කියන්නේ ඒක වැරදි. ඒ කියන්නේ ඒගොල්ලන්ට අනුබල ඒගොල්ලන්ට ශක්තිය දෙන්නේ මේ වගේ මිනිස්සු. ඉතින් ඒක වෙනස් වෙයි කියලා අපි ප්‍රාර්ථනා කරනවා. වෙනසක් වෙනුවෙන් ප්‍රාර්ථනාවයි තිමිරිගස්සයායේ තියෙන්නේ. අපි වෙනස විය යුතුයි. වෙනස කරමු. ආදරේ අරගලයට ජය වේවා. ජනතා පරමාධිපත්‍යයට ජය වේවා. ලස්සන රටක් ඔබ
අපි සැමට උදා වේවා කියන ප්‍රාර්ථනාවත් එක්ක අපි සමුගන්නවා අද තිඹිරිගස්සෑයින්. බොහොම ස්තුතියි. ඔබටත් සම්බන්ධ වෙන්න පුළුවන් ඉරිදා දින හැම ඉරිදා දිනම සවස් 6ත් 7ත් අතර. බොහොම ස්තුතියි. ජය වේවා.